බුදුන් උපන් ලංකාවේ බුදුන් වහන්සේ ආවගිය තැන් සහ බුදුන් වහන්සේගේ ප්‍රධාන ස්ථාන 4 ගත්තයින් පස්සේ මේ අවස්ථාව වෙනකොට ඒවා ක්‍රමයෙන් වල් බිහි වෙමින් පවතිනවා. ලංකාවේ බෞද්ධයෝ මේ ස්ථානට වන්දනා කරන්න යන ප්‍රමාණය දවසින් දවස දැන් ක්‍රමයෙන් අඩු වෙමින් පවතිනවා. මේට වර්ෂ කිහිපයකට උඩදී මේ ස්ථාන වන්දනා කරන විශාල බෞද්ධ කොට්ටාසයක් ගියා ලංකාව පුරා. බුදුන් වහන්සේ ලංකාවේ කියලා පිළිගත් බෞද්ධය තමයි මේ ස්ථාන වන්දනා කරන්න ගියේ. ඒ අය දැන් වන්දනා කරගෙන අවසන්. දැන් වෙනකොට ක්‍රමයෙන් අඩු වෙමින් පවතිනවා. විශේෂයෙන් අද මම දැනුවත් කරන්නේ හිරිවඩුන්න. හිරිවඩුන්න ගත්තයින් පස්සේ සිදුහත් කුමරු බුදුන් ස්ථානේ තමයි මේ හිරිවඩුන්න වශයෙන් සඳහන් වෙන්නේ. ඒතර සක්සතිය ගත කරපු ස්ථානේ තමයි හිරිවඩුන්නේ කියලා කියන්නේ. මේ හිරිවඩුන්න ගත්තයින් පස්සේ වජ්‍රාසනය අපිට දකින්න පුළුවන්කම නැහැ. ඒ වගේම ගත්තයින් පස්සේ රුවන්ගේ අපිට දකින්න පුළුවන්කම නැහැ. ඒතර හිරිවඩුන්න බෝධිය අපිට දකින්න පුළුවන්කම තියෙනවා. පිටිපස්සට ගියන් පස්සේ පාරවල් දැන් ක්‍රමයෙන් වැහි යමින් පවතිනවා. මොකද පාරවල් වල යන්නේ නැති නිසා කවුරුත් මේ වතුර පිරීලා ඒ වගේම අලි ගමන් කරලා ගස් සතු කඩලා දාලා වැහිලා සම්පූර්ණ ඒවා දැන් වල් බිහිවිලා ස්වභාවයට තමයිපත් වෙන්නේ. දන්න කෙනෙකුත් එක ගියොත් ඒ කොටස අඳුරා ගන්න පුළුවන්. ඒ රංජනා නදිය තියෙන කොහෙද කුසතන පඳුර ඒ වගේම බුදුන් වහන්සේට කිරි පිඩි දාණය පූජා කරු ස්ථානය කොතනද තියෙන්නේ, සක්මන් මළුව කොතනද තියෙන්නේ, ඒ ටික දන්න කෙනෙකුත් එක්කයන් පස්සේ දැනටත් යන්න පුළුවන්කම තියෙනවා. තව මාසයක්මාරක කරන සම්පූර්ණ එක වැලියයි. ඊට පස්සේ නොදන්න කෙනෙක් ආදුනිකයෙක් ගියොත් ඒ ස්ථාන වලට යන්නේ නැහැ. මොකද පේන්නේ නැහැ, සම්පූර්ණ වැහිලා තියෙන්නේ. බෝධිය විතරක් බලන්න පුළුවන්කම තියෙනවා. ඔක තමයි දැන් හිරිවඩුනට හත් වෙච්ච ඉරණම. මොකද යන්නේ නැති නිසා හේතුඵල දහම තුලින් නැත්නම් මේවා ගල් වෙමින් කැලෑවීම පවතින්නේ. දැනට වන්දනා කරන්න ඕන අය වන්දනා කරගෙන අවසන්. ඒ වගේම ගත්තයින් පස්සේ බඹරගල ස්ථානයේ දැනට යන්න පුළුවන්කම තියෙන බාධාවක් මොකුත් නැහැ. 아무ත කැලේ ඇතුලේ ටිකක් සාමාන්‍යයෙන් අර ඒ පාරවල් පොඩක් අබලන් වෙමින් පවතිනවා. විශේෂයෙන් ඊට පස්සේ අපිට වැදගත් වෙන ස්ථානයක් තමයි ඉසින්බැස්සගල. ඉසින්බැස්සගලට නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක විවෘත ස්ථානයක් නිසා ඒ ස්ථානේ වන්දනා කරන්න පුළුවන්කම තියෙනවා. ඒවයි බාධාවක් කරදරයක් මොකුත් නැහැ. වැසි යාමක් නැහැ. නමුත් ඒ ස්ථානේ ඒත් මේ මොහොත වෙනකොට මේ කාලේ වෙනකොට ඒ ස්ථාන වන්දනා කරන්න යන බැතිමත්තු බුදුන් වහන්සේ ලංකාවේ ඉපදුනා කියන අය හැරුණාන් පස්සේ සිසුවා යන්නේ මිත්‍යා දෘෂ්ටික බෞද්ධයන් බුදුන් වහන්සේ ඉන්දියාවේ ඉපදුනා කියන අය මේ ස්ථාන වන්දනා කරන්න යන්නේ. මොකද කරන්න ඕන අය වන්දනා කළා මේ මොහොත වෙනකොට අවසන් නිසා දැනට ඒවා ක්‍රමයෙන් වැහි යන තත්ත්වයට තමයි පත් වෙලා තියෙන්නේ. ඊගාව බුදුන් වහන්සේගේ වැදගත්ම ස්ථාන ටික තියෙන්නේ නැගෙනහිර පළාතේ. නැගෙනහිර පළාතේ ගත්තයින් පස්සේ විශේෂයෙන් අපි දන්නවා රජගල තැන. රජගල. ඒ රජගල කැලේ ඇතුලේ තමයි බොහෝ ස්ථාන ගල්ලෙන් ගල් කුටි සහ ඒ සීතලෙන් සහ ඒ වගේම දේවදත්තර ගල් පෙරළපු ස්ථාන සහ ගිජ්ජකූට පර්වතයේ ඈත තියෙන. ඒවා අද මේ මොහොත වෙනකොට ඒවා අර වගේ පාරවල් වැසි යමින් සුලන් නිසා ගස් සතු කඩා වැටිලා මේ සෝදා පාල් නිසා පාරවල් වැහිලා තත්ත්වයක් තියෙන. අර ඉස්රායිල් දේවල් ටික විතරක් අපිට බලන්න පුළුවන්කම තියෙනවා. අද හෙටම මේ ස්ථාන ටික ඔබට ගිහිල්ලා වන්දනා කරන්න පුළුවන්, දකින්න පුළුවන්. තව මාසයක්මාරක් යනකොට සම්පූර්ණ මේවා වැහිලා යයි. ඊට පස්සේ පාරවල් හොයන්න කියවන්න. දන්න කෙනෙකුත් එක ගියොත් නම් සාමාන්‍ය මග පෙන්නේ කෙනෙකුත් එක්ක ගියන් පස්සේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒත් යන්න අමාරුයි. මොකද ගස් සතු වැටිලා කැඩිලා තියෙන. මොකද මේවා දැන් අර ගල් වෙමින් නැත්නම් මේ අවුරුදු කීපයක් තමයි මේක මතු වුනේ. මේ බෞද්ධයන් මේක දැනගන්න. මොකද බුදුන් වහන්සේ ලංකාවේ ඉපදුනා කියන බෞද්ධයන්ට විතරයි මේවා විවෘත වුනේ. සබා ධර්මයෙන් හේතුඵල ධර්මයෙන් විවෘත වුණා. දැන් ඒගොල්ලෝ වැඳගත්තා, බලාගත්තා. නැවත ඒගොල්ලෝ යන ප්‍රමාණය අඩුයි. අලුතෙන් ඉන්න බෞද්ධයන් මේක යන අවස්ථාව වෙන. මොකද ඒගොල්ලෝ ඉන්දියාවට වැදගත් වෙන්නේ. මිත්‍යා දෘෂ්ටික බෞද්ධයන් යන අවස්ථාව වෙන. ඉතින් අද ඔබ දැනුවත් කරේ මෙන්න මේ ස්ථානයේ තම මාසයක්මාරක් ඇතුළත ඉක්මනට වැඳ පුදා ගන්න ඔබට තනියම ගිහලා මේ වැඳ පුදා ගන්න හැකියාව තියෙනවා. දන්න කෙනෙකුත් එක්ක ගියොත් වැඩිපුර මඟ පෙන්වන්නේ කුදිකින් පස්සේ බලා කියන හැකියාව තියෙනවා. විශේෂයෙන් හිරිවඩුනට අඩුමතර හිරිවඩුනට ගිහිල්ලා අනිත් ඒවා කොහොම වුණත් සිදුවත් කුමරු බුදුන් ස්ථානට ගිහලා මේ සස්සතිය ගත කරපු ස්ථානට ගිහලා අනිවාර්යයෙන් බලා ගන්න. ওই ස්ථානේ ආද විශේෂයෙන් රුවන්ගේ සහ වජ්‍රාසන කොහොමද දකින්න පුළුවන්කම නැහැ. පිටිපස්සට ගියන් පස්සේ පාරවලද වැහිලා තියෙන වතුර වැටිලා වැහිලා තියෙන මඩ වෙලා තියෙන්නේ, අතු කඩා වෙලා තියෙන්නේ. ඒ නිසා හිරිවඩුනටත් අඩුම ගාන වන්දනා කරන්න හැකියාව තියෙනවා. ඉසින් බැස්ස කරන ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම තමයි රිටිගල ප්‍රදේශයේ යන්න පුළුවන්කම දැනට තියෙනවා.
ඉතින් යන ප්‍රමාණය අඩුයි. ඉතින් මඟ පෙන්වන්නේ සාධාරණ කෙනෙකුට ගියන් පස්සේ ඔබට මේවා දැක බලා ගන්න හැකියාව තියෙනවා. දැන් මේ මොහොත වෙනකොට ක්‍රමයෙන් බෞද්ධයා වන්දනා කරන ප්‍රමාණය අඩු වෙමින් දවසෙන් දවස අඩු වෙමින් පවතිනවා. අද වෙනකොට මම හිතන්නේ සෙනසුරාදා ඉරිදටවත් සාමාන්‍ය 50ක් 100ක්වත් නැති තරමට තමයි දකින්න පුළුවන්කම තියෙනවා. ඔබ ගිහින් බලන්න. කීප දෙනෙක් තමයි දකින්න පුළුවන්කම තියෙන. මොකද ඒ වන්දනා කරගන්න ඕනේ. වන්දනා කරලා අවසන් මේ අවස්ථාව වෙනකොට. දැන් අපි මේ ඇවිලේ සිටින්නේ සිද්ධාර්ථ කුමාරයා බුදු වුණු ඒ රමණීය භූමි භාගයට තමයි. මේ ස්ථානේ තමයි සාමාන්‍යයෙන් ඔය ත්‍රිපිටකයට අනුව ගත්තන් පස්සේ සක්සතියේ සියලුම කාරණා භෞතිකව ගැලපෙන භූමියක් වශයෙන් තමයි බුද්ධ ඉතිහාසයේ සොයාගෙන තියෙන්නේ. තවත් ස්ථාන තියෙනවා. හැබැයි ඒවයි කොහොම දේවල් භෞතික වශයෙන් ගැලපෙන්නේ නැහැ. නමුත් මේ ස්ථානේ ගැලපීම් තියෙනවා 100%ක්ම. ඒ නිසා තමයි සිද්ධාර්ථ කුමරු බුදු වුණු ස්ථානයේ වශයෙන් මේ රමණීය භූමිය හඳුන්වන්නේ. මේ භූමියට ආවෙන් පස්සේ මේ පරිසරයත් එක්ක ගත්තන් පස්සේ ශරීරයට පුදුම සැහැල්ලුවක් දැනෙනවා. ඒ වගේම සිතට පුදුම සැනසීමක් දැනෙනවා. රාග දේශ සිතුවිලි සාමාන්‍ය හොමනේ යටපත් උත්තරේ කාටවත් දැනෙන්නේ නැති මට කියන්නේ. 아무ත් විදිහට ඒක දැනෙනවා. ඒක ශරීරයේ පංචස්කන්ධයටත් හරි සාම්‍ය ගතිය සිතුලක් දැනෙනවා. ඒක සාමාන්‍ය භූමියට පිළිවීමේ ස්වභාවය ඒක හේතුඵල ධර්මයක් තුල සබා ධර්මයා තුල පිහිටින ස්වභාවයක් මේ බුදු කෙනෙක් සහ මේ බුදුන් වහන්සේ ඊට පස්සේ ගමන් කරන්නා වූ ශ්‍රාවකයන්ට ඔබ අපිට තමයි මෙතන උරුම කරලා තියෙන්නේ. ලංකාවේ ලක්ෂ ගානකට සාමාන්‍ය 70 දෙනෙක් විතර තමයි මේකෙන් බලන්න හැකියාව තියෙන්නේ. පිළිගැනීම හැකියාව තියෙන යථාර්ථය එකක්. ඉතින් මෙන්න මේ ඇවිල්ලා තියෙන මේ ස්ථාන තමයි මේ පේනවා. මෙතන තමයි සිද්ධාර්ථ කුමාර සක්මන් කරපු ස්ථාන. උන්වහන්සේ සක්මන් කරනකොට අපේන තියෙන මේ වගේම අර වගේ ගලක් එහා පැත්තේ තියෙනවා. ඒතොර ඒ කාලේ මේ හරි ප්‍රාදේශීය රජතුමා තමයි මුචලින්ද රජතුමා අපේ ගමේ භාෂාවෙන් කිව්වොත් ගමේ ගාමසේවකතුමා මුචලින්ද රජතුමා තමයි මේවා හදලා තියෙන්නේ. ඉතින් බුදුන් වහන්සේ සිද්ධාර්ථ කුමාර සක්මන් කරනකොට මේක තමයි එදා 30 පොරහයි ඉස්සේ අවුරුදු 2600 දී ඒවා අඩිම ආසනය තමයි තියෙන්නේ. මෙතන මේ ගල් එකක් හදලා අස්සක් ගහලා උඩින් වහලක් ගහලා තිබිච්ච ස්ථාන හොඳට පේනවා කඩා වැටලා තියෙනවා. නමුත් මෙතන මේ එදා භෞතිකව මේ තිබිච්ච මේ ගල් ප්ලේට් එක අදත් අපි අද්දේකට දකින්න පුළුවන්කම තියෙන බුදුන් වහන්සේ ඇඟ පස්සේ පා ස්පර්ශ කරපු මේ ප්ලේට් එක. මෙතන තමයි සක්මන් මළුව වශයෙන් හඳුනාගන්නේ. ඊට පස්සේ මේන් එහාට තියෙනවා නේරංජනා නදිය. ඒක තියෙන්නේ මෙතන විශේෂ දෙයක් තමයි සක්සතියේ මූලික දෙයක් තමයි නේරංජනා ගඟ. අහලා තියෙනවනේ. ඒකත් මේ කොහෙද තියෙන්නේ පයි? ඉන්දියාවේ නේ. හැබැයි කිලෝමීටර් 1කමාරක් විතර යටින් තමයි ගිහිල්ලා තියෙන ඉන්දියාවේ කොහෙ ඉන්නේ. කිලෝමීටර් 1කමාරක් දෙයක් විතර තමයි ගඟක් තියෙන පොඩි ගඟක් තියෙන නේරංජනා නදිය කියලා. නමුත් මෙතන මේ ගඟ ඒ විදිහටම තියෙන කොටස ඒ විදිහට තියෙනවා. ගඟේ එහා කලකට ගියන් පස්සේ විශාල ගඟක් බහපු විදිහට බලන්න පුළුවන් ඒකට බලමු. ඒ වගේම ඒ විල මුචලින්ද විලක් දකින්න පුළුවන්කම තියෙනවා පැත්තේ. ඒ වගේම අපි කවුරුත් දන්නවා ඔය සුජාත කිරිපොඩු පූජා කරපු ස්ථානේ. ඒ ස්ථානේ මෙතන තියෙන පැත්තේ ඒකට අපිට යන්න පුළුවන් බලන්න. ඒතර මේ ස්ථානේ සස්සතියට අයිති සියලුම දේවල් පිළිලා තියෙනවා. එක දෙයක් විතරක් මෙතන දකින්න පුළුවන්. දෙකක් දකින්න පුළුවන්කම නැහැ. දැනට වජ්‍රාසනේ අපිට දකින්න පුළුවන්කම නැහැ. වජ්‍රාසනේ මුලදී දැකපු ඇත්ත ඇති මෙතන. ඒක යට කරලා තියෙනවා. අර රූප විතරක් අදාළ තියෙනවා. ඊට පස්සේ රුවන් ගේ කියන්නේ විශේෂ ගයක්. ඒක විශාල ගයක්. මේ තනතු කල් වලින් හදලා අඩි 20 විතර ගයක් අර එහා පැත්තේ තියෙන්නේ. ඒක දැන් වහලා කියන්නේ ගලවලා හරි නැති කළාට කොහොම හරි හොයන්න නැහැ ඒක දැන්. ගියා කියලා හෙව්වේ නැහැ. ඒ දෙක රෙන්නේ අයිත් ඔක්කොම මේ භූමිය තුල සස්සතික අදාළ දේවල් දකින්න පුළුවන්කම තියෙනවා. මේ රමණීය භූමිය තුල මෙතන තමයි සිද්ධාර්ථ කුමාරයා බුදුන් ස්ථාන වශයෙන් හඳුනාගන්න තියෙන්නේ. සක්මන් මළුව මේ තියෙන්නේ. සක්මන් මළුවට සක්මන් කරන්නේ ඊපස්සේ මේක ටිකක් පාඩිලා ඉන්නවනේ. සාමාන්‍ය කෙනෙක් පාඩි වෙන පස්සේ ඒ වාඩිලා ආසනේ තමයි තියෙන්නේ. මේ කුඩු සක්මන් කරන්නේ ඔය තියෙන සක්මන් මළුව කොන එතන අනික් කොන හැපැත්තේ තියෙනවා. නේරංජනාදී හැපැත්තේ යම් බලන්නේ.